මම හිතන්නේ දැන් වෙලාව 1:19, 11:00, 28, 2024. මොනවා අපේ සාමාන්‍ය ලයිෆ් ස්ටයිල් එක කියන්නේ සාමාන්‍ය පාන්දරක වැඩ. අපේ දරුවෝ දන්නවා අපි මේ වෙද්දි ඉන්නේ දෙසැම්බර් මාසේ, සෝරි, නොවැම්බර් මාසේ. දෙසැම්බර් මාසෙට ඕන්න මෙන්න කියලා අත දික් කරගෙන. ඉතින් මම මේ පණිවිඩය විශේෂයෙන් අරන් ඉන්නේ 2024. 2024 අවුරුද්දේ ඕලෙවල් කරන්න ඉන්න මගේ ආදරණීය දරුවෝ ටිකට. ඔයා මේ වීඩියෝ එක බලන මේ අවුරුද්දේ ලියන්න ඉන්න දරුවෙක් නම්, හෝ සෙකන්ඩ් චයිල්ඩ් ලියන්න ඉන්න දරුවෙක් නම්, මේ මම කියන මේ දේවල් ටික හොඳට අහගෙන ඉන්න. සමහර විට ඔයාගේ ජීවිතයේ ඉංග්ලිෂ් වලට තිබ්බ ලොකු ප්‍රශ්නයකට පිළිතුර වෙන්න පුළුවන් මේ මම විනාඩි කීපය ඇතුලේ ඔයාට කියන්නේ. අපේ දරුවෝ දන්නවා අපි සාමාන්‍යයෙන් දැන් ගත්තොත් එහෙම ඔයාට මේ තියෙන ලෙවල් එකේදී, මේ මම කතා කරන සිටුවේෂන් එකේදී ඔයාගේ ලකුණු මම ඇහුවොත් ඉංග්ලිෂ් වලට, සාමාන්‍යයෙන් ඔයාට පුළුවන් නම් කියන මම දැන් ඒකකින්ම කියලා ඔයා මේ වෙද්දි ෆුල්ෆිල් වෙලා ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපි දන්නවා ගොඩක් වෙලාවට අපි ෆස්ට් පේපර්ස් සහ සෙකන්ඩ් පේපර් එකක් ගැන කතා කරනකොට පේපර් එකක ගොඩක් අය මම දන්නවා ෆලෝ කරන්න කැමති ෆස්ට් පේපර් එක. එතකොට කෙනෙක්ට ලකුණු අඩු වෙන්න ප්‍රධානම ගැටලු, ඔයාට මේ වෙද්දි තාම ලකුණු තියෙන්නේ ලකුණු 40 ගණන්, 50 ගණන්, 65ට නැතුව 60 ගණන් නම් අන්න එතන ලොකු ගැටලුවක් තියෙනවා. මොකද හේතුව අපි දැන් මේ කතා කරන ළමයි නොවැම්බර් මාසෙ දැන් මේ මාසෙ ඉවරයි. තව තියෙන අපිට ඩිසెంబර්, ජනවාරි, පෙබ්‍රුවරි සහ මාර්ච් කියන මාච්චල සති දෙකක වගේ කාලයක් තියෙනවා. අපි එවරේජ් එකේ ඩේස් ගත්තොත් එහෙම සාමාන්‍ය දවස් අපිට 100කට වගේ ආසන සංඛ්‍යාවක් තමයි සාමාන්‍යයෙන් අපිට වැඩ කරන්න තියෙන කාලයක් තියෙනවා. දන්නවා ඉංග්‍රීසි වැඩ කරන්නේ මේනේ වැඩ කරන්නේ. තවිෂයක් 8ක් අපේ බැක් එකේ තියෙනවා. එතකොට දැන් මේ ලකුණ තියාගෙන ඔයා දැන් ලැංග්වේජ් එකකට එක්සෑම් එක ලිව්වොත් එහෙම ඔයාට රිසල්ට් ඔයා දන්නවා මට ඒකක්වත් බී එකක්වත් තේන්නේ නැහැ. ප්‍රධානම හේතුව ඔයා දන්නවද? මගේ පන්තින දරුව හැර මම මේ අනිත් දරුවෝ ටිකට කතා කරන්නේ. හේතුව අපේ පන්තියේ දරුවෝ ටික දන්නවා කොහොමද සෙකන්ඩ් පේපර් එකකින් ලකුණු අඩු වෙන්නේ. ෆස්ට් පේපර් එකකින් කොච්චර ලකුණු ගත්තත් පිටින් S එකක්, සෙකන්ඩ් පේපර් එකේ තමා ලකුණු ගොඩක් මිස් වෙන්නේ කියලා දැනටමත් අපේ ක්ලාස් එක ජොයින් වෙලා ඉන්න දරුවෝ දා. මම මේ කතා කරන්නේ පන්තියක් හොයමින් ඉන්න හෝ පන්තිවල ජොයින් වෙලා ඉන්න මගේ නෙමේ, වෙන පන්තිවල ජොයින් වෙලා ඔයා ෆිසිකල් ක්ලාසස් හෝ වෙනත් ඔන්ලයින් ක්ලාස් වල ජොයින් වෙලා. හැබැයි තාම ඔයාගේ ලකුණු 75ට, 85ට, 95න් එහා උඩ ගිහින් නැත්තම්, ඇවරේජ් එක විතර ගත්තොත් අඩුම තරමේ 75න් උඩ ගිහින් නැත්තම් එතන ලොකු අවුලක් තියෙනවා මේ වෙනකොට. දැන් ගොඩක් කට්ටිය දන්නවා සාමාන්යයෙන් පැරග්‍රාෆ් වගේ දෙයක් මෙතන මේ 9th 10th question වලදී වගේ ගත්තොත් සෙකන්ඩ් පේපර් එකේ ඔයාලා ගොඩක් කරන දෙයක් තමයි මීනින්ග්ස් අරගෙන හොඳට මීනින්ග්ස් කියවලා පැරග්‍රාෆ් එකක් කියවලා අපි ලකුණු ගන්න. ඉතින් ඇත්තටම මේ වර්ඩ්ස් වල මීනින් කියලා දීලා පැරග්‍රාෆ් එකේ මීනින් කියලා දීලා ලකුණු ගන්න එක හොඳයි. හේතුව මොකද්ද? ඒකේ තියෙන වචන දැනුම වර්ධනය වෙනවා. හැබැයි ප්‍රැක්ටිකලි ඔයා රියලිටි එක දැක්කොත්, ඇත්ත කතන්දරේ දැක්කොත් පේපර් එකට කවුද සර් කෙනෙක් එක්ක යන්න ඔයාට? කවුද වැටින් ඒජන්ට්? ඔයාට වෙන කෙනෙක් දෙන්නේ නැහැ ලම. ඔයා තමයි තනියෙන් ඔයාට දෙන පේපර් එකේ සෙකන්ඩ් පේපර් එක ඔයා කරන්න. එතකොට තනියෙන් කරන්න යනකොට ඔයා මේ පේපර් එක ඔයාට මේ වගේ ඉෂුස් එනවා. හිස්තැම් පුරන ප්‍රශ්නෙක කොහොමද උත්තර ලියන්නේ? ඇපික්සස් වගේ ප්‍රශ්නෙක වරහන් ඇතුලේ වර්බ් එකක් දාලා හෝ වචනයක් දාලා හදන්න කියලා තියෙනකොට කොහොමද උත්තර හොයාගන්නේ? 14 වෙනි ප්‍රශ්නේ ඔයා දන්නව හැමෝම මාව කියන ප්‍රශ්න කොහොමද කරන්නේ? කොහොමද ඒ ටික ෆලෝ කරගන්නේ? එසේ එකක් කොහොමද හරියට ලියාගන්නේ? කටපාඩම් කරනවා. ඔන්න ඔය ගැටලු ටික එනවා. ඔයා තාමත් අන්ධ වෙලා ඉන්නේ කොහොමද? ඔයාට මීනින්ග්ස් ටික දෙනවා. ඔයා පැරග්‍රාෆ් එකක් මීනින්ග්ස් කරනවා. පස්සේ මේක ෆිල් කරනවා. ලකුණු දෙනවා ඔයාට එක්සෑම්. පට්ටපල් බොරු වැඩක් ඔයා කරන්නේ. තාම ඇස් ඇරිලා නැත්තම් ඔයාලගේ කරුණා කරලා ළමයි ඔය දේ කරන්න එපා. ඔයා එක්සෑම් එකේදී ඒකක් බී එකක් ගන්න දරුවෙක් නම්, මම බී ගැන කතා කරන්නත් හේතුව අපේ පන්ති ළමයි මේ වෙද්දි දැනට ඉන්නේ ඒ මට්ටමේ. හැමෝම මේසර ලියන්නේ මම බොරු කියලා කියනවා නම් සාක්ෂි දාන්න පුළුවන් මේ ළමයි මට යටින් කමෙන්ට් කරයි. එතකොට ඔයාගේ සහෝදර යාළු ටිකක් ලංකාවේ එක්තරා වූ ලොකු විශාල ප්‍රමාණයක් මෙහෙම ඒකක් ගන්නකොට හොඳට වැඩ කරලා ඔයාට තාම ඇයි මේ විදිහේ ඒකක් ගන්න බැරි? තාම ඔයාගේ ප්‍රොග්‍රෙසිව් රිපෝර්ට් එකේ
ඔයාගේ ප්‍රගති වාර්තාපොතේ ඔයාගේ තාම ලකුණු නැත්ති ඇයි ඒකක් නැත්ති ඇයි ඉංග්ලිෂ්වල නැත්ත ළමයි මෙන්න මේ ප්‍රධාන කාරණා. ක්වෙස්චන් නම්බර් 9 එකේ ඔයා කොහොමද ප්‍රශ්න කරන්න හිතලා බලන්න තනියෙන් ඔයා ස්වයන් හිතලා බලන්න කොහොමද කියලා සෙල්ෆ් හිතන්න බලන්න කොහොමද එන්නේ කියලා මං කොහොමද ගන්න ලකුණු සර් කියනකොට මීනින්ස් අරගෙන පැරග්‍රාෆ් එකකින් ගන්නවද. ඔයා නැත්තම් තියරිය හරියට බලලා හිස්තැනකට කලින් ද තියෙනවා ද කියන්නේ ආටිකල් එකක් එහැ පැත්තට එන්න ඕන ළමයි නවුන් එකක් එන්න ඕන සිංගියුලර් හෝ ප්ලුරල් නවුන් එකක් මේක තෝරගන්නේ කොහමද පික්සස් පාඩමෙන් තෝරගන්නේ කොහමද ආගිව් කරන්න ඕන මේක ළමයි බලන්න ඕන ස්ට්‍රක්චරි බලන්න ඕන මේක කොහොමද ගන්න එක. ඉතින් එහෙම නැතුව අපිට හරියට පේප එකක් කරන්න බෑ ළමයි. ඔයා කල්පනා කරලා බලන්න ජස්ට් තින්ක් ඔයා මේ වෙද්දි කිසිම ප්‍රශ්නයක් ඉග්නෝ කරන්න නැතුව පස්සට දාන්න නැතුව ප්‍රශ්න 16ම කරපු පේපර්ස් කීයක් තියෙනවද? නිකමට කමෙන්ට් එකක් දාන්න කීයක් තියෙනවද කියලා. ළමයි අපි පන්ති ළමයින් කමෙන්ට් කරයි. අපි දැනට 75ට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා ළමයි පේපර්ස් කරලා ෆුල් පේපර්ස්. ඒ කියන්නේ එක ප්‍රශ්නයක්වත් මිස් කරන්නේ නැතුව එසේ එක දක්වා ප්‍රශ්න ටිකේ ඉඳලා එසේ එක දක්වා කරපු ප්‍රස් පේපර්ස් සෙකන්ඩ් පේපර්ස් ෆුලි කම්ප්ලීට් කරපු ෆයිල් මිටි ගණන් තියපු සමහරු කියන්න පුළුවන් ෆයිල් බිට විතරයි ලකුණ නැහැ කියලා ෆයිල් එක ලස්සනට හදපු පේපර්ස් 75ට වැඩින් කරලා තියෙන ෆුල් පේපර්ස්. ඒ වගේ රෙකෝඩින්ග්ස් ටිකක් තෝරන්න දෙන්න පුළුවන්. ඉතින් ඒකයි කියන්නේ වැඩ කරන්න ඕන ළමයි දැනෙන විදිහ. Tamanට ලකුණක් එන විදිහට. පන්තියේ අපේ ළමයි එනකොට සාමාන්‍ය ලකුණු 20 ගණන් 30 ගණන් තියෙනවා. දැන් ඔය කමෙන්ට් කරන දරුවෝ ටික කියයි. ආවට පස්සේ මාසයක් එකහමාරක් යනකොට කෙලින්ම ඒකකට යන වෙන මුකුත් නැන්නේ මේ මැජික් හින්දානේ මේ වැඩ කරන්නේ. පේපර් ක්ලාස් දෙකක් තියෙනවා මගේ ළමයි සතියේ. සඳුදා සහ බ්‍රහස්පති. රයිටින් ක්ලාස් එකක් තියෙනවා එසේ දේවල් ටික කතා කරන්න ඒක ඉරිදට. රිවිෂන් එකක් වෙනම යනවා පේපර් වල දාලා කොටස් ටික සහ රයිටින්ස් වල දාලා කොටස් ටික මගහැරිච්ච කොටස් ටික රිපීට් කරගන්න වෙනවා. තීරි ක්ලාස් ටික වෙනවා දවස් 5ක් ළමයි ක්ලාසස් 5ක් තියෙනවා අපේ දරුවෙක් ටෝරෙල් කරන්න. තව මොනවද ඕනේ? වැඩ කරනවා නම් ළමයි ලකුණු 75කට එහා ඒකක් ගන්න එක මහලු දෙයක් නෙමෙයි. අපි ටාගට් කරලා දෙන්නේ ක්ලාස් එක දෙන්න ළමයි 75 77 ඒ නෙමෙයි 85 plus 95 plus ඒකක් දෙන්න. ඉතින් ඒ නිසා තවත් කල්පනා කරන්න දෙයක් නැහැ ඔයාට. ඔයාට ලකුණක් ඕනේ නම් විතරක් O level paper එකේ ඒකක් ඕනේ නම් විතරක් ක්ලාස් එකට join වෙලා වැඩි කරලා යන්න. ඒ විතරක් නෙමෙයි. ඔයාට කලින් පාඩම් වල recordings බලන්න ඕන නම් seminar වල recordings බලන්න ඕන නම් ලංකාවේ ඔන්ලයින් ප්ලටෆෝම් එකේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් වෙනුවෙන් තියෙන එකම වෙබ්සයිට් එක තමයි ළමයි ndrs.lk කියලා කියන්නේ. ගිහින් බලන්න වීඩියෝස් ටික තියෙනවා වෙනම බයි කරන්න පුළුවන් ඔයාලට ලෙසන් පැක්ස් විදිහට බලන්න පුළුවන් ඔයාලට ගිහිල්ලා. ඉතින් ඕන් ඔයාගේ වැඩ ගොඩාරියක් තියෙන නිකම්ම නිකම් ඔන්ලයින් පන්තියක් නෙමෙයි මේක. රිසල්ට් එන්නපු වැඩ කරන පන්තියක්. මම කරන්නේ ළමයි ඉංග්‍රීසි ඔන්ලයින් ක්ලාසස් විතරයි. එන දරුවෝ හැමෝටම ඒකක් දෙන එක තමයි මගේ ටාගට් එක අපේ ක්ලාස් එකේ. ඉතින් ඒ නිසා මේක කියන්නේ දැනෙන්න ඔයාට මේ අවසාන චාන්ස් එකට ඇවිල්ලා තියෙනවා ඒ ක්ලාස් එකේ. ඉතින් ඒ නිසා වැඩ කරන තරමට ඔයාට ලොකු රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඔයා මගේ ආවත් නැතත් මම මේ කියන්නේ. ඔයා මම කිව්ව කරුණු බලන්න. කොහොමද මම සෙකන්ඩ් පේපර් එකක් කරන්නේ? මම සෙකන්ඩ් පේපර් එකේ ඇත්තටම ලකුණු ගන්නෙ කොහොමද? මම තනියෙන් ලියන්න යද්දි මට කෙනෙක් ඉන්නවද මේව කියලා දෙන්න නැහැ. ඔයා අනිවාර්යෙන් තෝරගන්න කොහොමද ආන්සර් ගන්න කියලා. ඉතින් ඒකයි මම මෙච්චර කියන්නේ ඔයාට. ඔයා රියැලිටි එක දකින්න යථාර්ථය දැකලා ලකුණු ටික ගන්න පුරුදු වෙන්න. අනිවාර්යෙන් ඔයාට රස් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසායි අපේ ඉංග්‍රීසි ක්ලාස් වල වැඩ ටික කරගන්න කියන්නේ. හේතුව මෙච්චර ලස්සනට තියෙන පේපර් එකක ලකුණක් ගන්න බැරි නම් වැඩක් නැහැ. හරි. ඉතින් ඒ නිසා ඔයාගේ සහෝදර යාළුවෝ ටික ඉන්නවා ක්ලාස් එකේ කමෙන්ට් කර මේ වීඩියෝ එක බලන්න කොහොමද එලේ කමෙන්ට්ස් කියලා. රයිට්. අපි කියනට වඩා ඔයාගේම වයස ඔයාගේම සමාජ යාළුවකින් දැනගෙන පන්තිර ජොයින් කරලා බලන්න කොයි තරම් ලස්සන ක්ලාස් එකක්ද කියලා. එකම එක ක්ලාස් එක මයික් එකක් ඔන් කරලා ප්‍රශ්න අහන්න දීලා වැඩ කරන පන්ති. සමහර මයික් එකක් ඔන් කරන්න දෙන්නේ නැහැ, ප්‍රශ්නයක් අහන්න දෙන්නේ නැහැ. ඕන ප්‍රශ්නයක් ඕන ගැටලුවක් අහලා විසඳගෙන ලස්සන ඉගෙන ගන්න පුළුවන් එකම එක පන්තිය ලංකාවේ තියෙන තමයි අපේ ඉංග්‍රීසි ක්ලාස්. ජොයින් වෙලා බලන්න කොහොමද ක්ලාස් එක කියලා මම සජෙස්ට් කරනවා.